ආයුබෝවන් කොහොමද ඔයාලට? අද නම් මම අරන් ඉන්නේ වෙනස්ම වීඩියෝ එකක්. මම මේ හදන්නේ රසම රස කරි එකක්. ඉතින් මම මේක හදන අතරෙම කතා කරන්නම්. වීඩියෝ එක බලන ගමන් කතාවත් අහගෙන ඉන්න. ඒ අතරේ subscribe button එක click කරලා තවත් අයට බලන්න share කරන්න. මම මේ දේ ගැන ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ ගොඩක් කාලයකට කලින්. ඒත් කරන්න ඕනේ නැහැ. ගෙවත්තේ අලු කේල් හැදුණු නිසා මේක හදද්දි මට හිතුණා හදන ගමන් මේ ගැන කියන්න. ගොඩක් අම්මලාට තියෙන ලොකුම ප්‍රශ්නයක් නේ කිරි විතරක් බීපු කාලේ වගේ නෙවෙයි අමතර ආහාර හඳුන්වා දුන්නට පස්සේ එහෙම නැත්නම් දරුවට අවුරුද්දක් වුණාම පවුලේ හැමෝටම එකටම කෑම උයලා දරුවට කවන්න ගත්තට පස්සේ බබාගේ බර අඩු වුණා. ආයෙත් බර හදාගන්න බෑ. කන්නේ පොඩ්ඩයි වගේ දේවල්. ඉතින් මේ ප්‍රශ්නේ මට කවදාවත් උනේ නැහැ. අදටත් මගේ පුතා හොඳම බර මට්ටමේ ඉන්නවා. දරුවගේ බර හරියට තියාගන්න එක ඔවුන්ගේ වර්ධනයට ගොඩක් වැදගත් නේ. ඉතින් මම මේ කියන දේ ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. අහලා බලන්නකෝ. හැමදාම ලොකුවට කෑලි කපලා හදන අලු කෙසෙල් හරි එක දැක්කත් එපා වෙනව නේද? අලු කෙසෙල් ගොඩක් හොඳයි අපේ ශරීරයේ හෝමෝන හරියට පවත්වා ගන්න. දරුවන්ටත් හොඳ කෑමක්. ඒකනේ දරුවන්ගේ තොරතුරු තියෙන පොතේ අලු කෙසෙල් දෙන්න කියලා ලියලා තියෙන්නේ. මම මේ අලු කෙසෙල් වෙන ගමන් කතා කරාට මේ කියන්නේ අලු කෙසෙල් ගැන කතාවක් නම් නෙමෙයි. ඉතින් අපි ආයේ ප්‍රශ්නෙට එමුකෝ. ගෙදර හැමෝටම හදන කෑම බබාටත් දෙන්න ඕනේ. ඒ මොකද එයාව හුරු කරගන්න ඕනේනේ. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ මේක එකපාර කරන්න බැරි එක. ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ අපිට හදන කෑම අපි හොඳට කටට රසට සැරට උයා ගන්නවනේ. සුදට කන්න බැහැනේ අපිට. ඒත් ඉතින් බබාට ඕනේ සුදට. එකපාර සැර කන්න බැහැනේ යාලට. සැරට කන්න පුරුදු වෙන්න ඕනේ. නැත්නම් වැඩක් නෑ. අපේ පුතා නම් හොඳට පොල් සම්බල් මිරිස් මාළු කනවා කියලා හිත හදාගත්තට ඔබ හොඳින් බලන්න. එහෙම හායි හොයි ගගා සැරට කන්න බලන දරුවෝ බත් එක කන්න ගත්ත ගමන් පොඩ්ඩක් කාලා වතුර බීලා නවත්තනවා. එයාලා ගොඩක් වෙලාවට පොඩ්ඩක් කන්නේ සැර නිසා. ඉතින් ආයේ චොට්ට වෙලාවකින් බඩගිනි හැදෙනවා. ආයේ බත් කන්නේ නෑනේ. බිස්කට්, චොකලට් වගේ පොඩි දෙයක් කාලා බඩ පුරව ගන්නවා. ඉතින් ඒ කෑම වලින් බර හැදෙන්නේ නැහනේ. මේක තමයි නේද ගොඩක් වෙලාවට වෙන්නේ. බත්ම ගොඩක් කන්න ඕන කියලා නෙමෙයි මම කියන්නේ. ඒ නිසා හොඳට බඩ පිරෙන්න බත් ටිකක් කවා ගන්න මම මේ කියන ක්‍රමය කරලා බලන්න. හරියනවමයි. මම මේ අලු කෙසෙල් අද උයන්නේ වෙනස්ම රසම රස විදියකට. මට මේ රෙසිපි එක කිව්වේ මගේ යාළුවගේ හස්බන්ඩ්. ඒ මල්ලි ලොකු කෑම රසට උයන ෂෙෆ් කෙනෙක්. කියන්න බැරි වුණානේ. එයාගේ රස කෑම හදන YouTube channel එකක් තියෙනවා. heartygrab කියලා. ඔයාලත් කැමති නම් බලන්නකෝ එයාගේ රස කෑම. දැන් මම අලු කෙසෙල් හදන්නේ මේ ක්‍රමයටමයි. මාර රසයි. කිරි කොස් වගේ. ඒ වගේමයි උයන්නේත්. ඇත්තටම බත් ගොඩක් කන්න මේ විදියට කරි එක හදාගත්තත් ඇති. මුලින්ම මේ විදියට අලු කෙසෙල් ලෙලි අයින් කරලා සුද්ධ කරගන්නවා. මම ටිකක් වැඩිපුර ලෙල්ලට ඉඩ තියලා කපනවා. එතකොට මේකෙන් හදන බැදුම ගොඩක් රසයි. ගෙදර වත්තේ හැදුන ඒවා නිසා මම ලෙලි විසි කරන්නේ නැහැ. හරි. දැන් මේ විදියට අලු කෙසෙල් ටික චූටියට කපා ගන්නවා. සුදුම සුදු කිරි පාට අලු කෙසෙල් ගෙඩි හරිම සෙනෙඳුවට ලස්සනට කැපෙනවා. ආසයි එතකොට. එළවලු කපන්න, උයන්න, වාජන සෝදන්න එපා වෙන්නේ නැහැ අපි ඒකට ආස වුණාම. ආස වෙන්නේ කොහොමද කියලා අහන්න එපා. කැමැත්තෙන් කරද්දි නිකම්ම ආස හිතෙනවා. නැත්තම් එපා වෙනවා.
දැන් මේ පුංචියට කපාගත්තු අලු කෙසෙල් වලට රතු ලූණු, සුදු ලූණු, කරපිංචා, රම්පේ, අමු මිරිස්, කුරුඳු එකතු කරන්න ඕනේ. රතු ලූණු දැම්මම ගොඩක් රසයි. රතු ලූණු ගොඩක් හොඳයිනේ පොඩ්ඩන්ට. දැන් මේකට කහකුඩු 3-5, උළුහාල්, ලුණු, අබ චුට්ටක් වගේ එකතු කරන්න. මම මිරිස් කුඩු දැම්මේ නැහැ. අමු මිරිස් දැම්මනේ. පුතාටත් එක්ක හදන නිසා මේක කිරි රසටම හදනවා. ඔන්න දැන් මම අර කලින් කිව්ව දරුවන්ට බත් ගොඩක් කවන්න පුළුවන් ක්‍රමය කියන්න යන්නේ. මම කරන්නේ මෙහෙමයි. හැම කෑම වේලකටම කිරට එළවලුවක් එක්ක සැරට මාළු, චිකන් හරි බැදුමක් හරි හදනවා. පුළුවන් වෙලාවට මැල්ලුමකුත් හදනවා. අල, පරිප්පු, මුරුංග, අලු කෙසෙල්, කරවල, කිරි මාළු වගේ කිරි රසටම මිරිස් නොදා හදන එළවලුවක් එක්ක මිරිස් මාළු කෑල්ලක් අනලා බත් කන්න දෙනවා. සැරටම හදපු පොල් සම්බල් හරි එළවලුත් එක්ක හරි කනවට වඩා වැඩියෙන් මේ වගේ කිරි රසට හදපු එකක් එක්ක දරුවෝ කනවමයි. කරලා බලන්නකෝ. හැබැයි හැම වෙලාවෙම හොඳට කිරට එළවලුවක් ඕනේ. උදේට හදලා දවල්ටත් තියාගන්න පුළුවන්. මතක තියාගන්න කිරට හදන එක ගොඩක් සැර නැතිව එක මිරිස් කරලක් වගේ දාලා හදන්න. දරුවා ටික ටික වැඩෙද්දී ඔයාලට අවශ්‍ය නම් මිරිස් සැරට ටික ටික හුරු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපේ ගෙදර නම් එච්චර සැරට කන්නේ නැහැ. ඒ නිසා අපි වැඩිය පුතාට සැරට කන්න පුරුදු කරන්නේ නැහැ. ඇත්තටම සැරට කන්න ඕනේද අපි? ප්‍රධානම වේලකට දරුවා බත් චුට්ටක් කාලා වතුර ගොඩක් පීලා තව චුට්ටකින් මොනා හරි කාලා බඩ පුරව ගන්න එක නවත්ත ගන්න මේක හොඳ ක්‍රමයක් වෙයි. ඉතින් ඔයාලත් කරලා බලන්න. දැන් ඉතින් ආයෙත් අපි අර කරි එක ගැන අහමු. 3-5 දාලා දියකිරි ටිකක් දාලා හොඳට කවලම් කරලා ලිපේ තියන්න. චූටියට කැපිලා නිසා ඉක්මනින් තැම්බෙනවා. දියකිරි ගොඩක් දාන්න එපා. විනාඩි 5කට විතර පස්සේ කෑලි පොඩි නොවෙන්න හොඳට කවලම් කරලා මිටිකිරි එක් කරන්න ඕනි. ඔයාලට හොදි ඕනේ ගානට මිටිකිරි දාන්න. බලන්නකෝ කිරිකොස් වගේමයි පෙනුම. ඒ රසමයි. මම අද තෙම්පරාදු කරන්නේ නැහැ. ඒත් මේකට අබ ටිකක් තෙලට දාලා සුදු ලුණු, කරපිංචා, ලුණු, වියලි මිරිස් කලා තෙම්පරාදු කරලා එකතු කරාම තවත් රසයි. එතකොට නම් කිරිකොස්ම තමයි. අද මම කීසම්බ බතට මේ විදියට අලු කෙසෙල් හදලා කොළ මැල්ලුමක්, බොම්බිලි කරවල බැදුමක් එක්ක පණ්ඩක්ක චුට්ටක් තෙල් දැම්මා. ගොඩක් වෙලාවට අලු කෙසෙල් එක්ක සැරට බැදුමක් රසයි. අද අම්මා ඇවිත් අම්මා මස් මාළු බිත්තර කන්නේ නැහැ. හැබැයි බොම්බිලි කරවල බැදුම නම් අතාරින්නේ නැහැ. මේ මෙනු එක ගොඩක් රසයි. හදලා බලමුද? උයන එකත් බල මගේ කතාව අහන් හිටියට ස්තුතියි. ආයෙත් ලස්සන කතාවකින් හමු වෙමු. When you subscribe, you support our channel. It's easy and free. Please like and share this video.